හායි නංගි මම පාවිච්චි කරේ ප්‍රීමා සෙල්ෆ් රේසින් ෆ්ලා එක. මම පොඩ්ඩක් අනන විදිහ පෙන්නන්නම්. මම එදා රෙසිපි එකට නම් පාවිච්චි කරේ පිටි කෝප්පයයි. ඒකට ලුණුයි, ගී මේස හැඳි දෙකකුයි, සූදුරු මාදුරු කුඩු චිත්තක් එකතු කරා. වතුර දාලා පදම එන විදිහට අනාගෙන ඊට පස්සේ වෙජිටබල් චුට්ටක් දාලා බෝල හදාගෙන විනාඩි 30ක් තියලා ඊට පස්සේ තමයි අලපිරුවම දාගන්නේ.